Welcome to ePal channel. Sales to mega sales. High percentage of views. High percentage of views වලින් තමයි අපේ mega sales හැදෙන්නේ. අපි normal sales අපි කවුරුත් කරනවා mega sales වලට මේක convert කරගන්න පුළුවන්. මේක තමයි හොඳම කාලේ හොඳම මේ දවස් ටික අපිට mega sales වලට යන්න. ඒකෝර mega sales කියන්නේ අපි දන්නවා දැන් season එක එනවා. Right, season is around the corner. Season එක එනවා. Season එකේට විකුණන බහන්න අපි විකුණලා ඉවරයි. අපිට ඉක්මනට යවන්න බෑ කොහොමද? යවනවා නම් අපි වැඩි high cost එකක් අරගෙන යවන්න. අපි season එකට අවශ්‍ය නැහැ ගොඩක් කටි අරගෙන ඉවරයි. right අපි season එක තියෙන නිසා season එකේ ගන්න පුළුවන් දේ ගැන අපි හිතමු. season එක කියන ගොඩක් කට්ටිය ගාව මුදල් තියෙනවා. අපි corona situation එක පොඩ්ඩක් අමතක කරොත් සාමාන්‍යයෙන් ඕනම කෙනෙක් ගාව සල්ලි තියෙනවා. right එතකොට මාන්ත year end එක එනකොට එතකොට ඒගොල්ලෝ කැමති වීදම් කරන්න. වීදම් කරන percentage එකක් තියෙනවා. මේකෙදි ඔයාට පුළුවන් මම ගොඩක් වීඩියෝස් වල කතා කරලා තිනවා බ්‍රීෆ්ලි මේ ගැන මෙතන එකට ගත්තොත් ඔයාට පුළුවන් මෙන්න මේ කාලෙදී අපි කියන්නේ සාක්කුව ඇතුලේ තියෙන සල්ලි ටික ගන්න ඕන. ගන්න විදි. ඉතින් අන්න ඒක තමයි. ඒ කියන්නේ ඔයා ඔයාගේ normal sales එක කොහොමත් කරනවා. ඒ කරන ගමන් ඔයාගේ next level එකට ඊට පස්සේ කරන්න ඕන දේ. ඒ කියන්නේ sale එකක් ඇති කරගන්න එක. අපි sales බලාගෙන ඉන්න එකනේ කරන්නේ. ගොඩක්ම කරන්නේ බලාගෙන. ඒක channel එකේ තියෙන sales ඇති කරගන්න විදි. මේකත් ඒ වගේම. මේක ටිකක් එතනින් එහාට ගිහිල්ලා අපි කොහොමද කස්ටමර් කෙනෙක්ගේ සාක්කුවේ තියෙන මුදල් ටික ගන්නෙ? ඒ කියන්නේ මේ හොරකම් කරන එකවත් වැරදිට ගන්නවත් එක නෙමෙයි. අපි හරි ක්‍රමයට කොහොමද ගන්නෙ? යාට මේකට ඒ කියන්නේ එයාට ගන්න ආසාවක් ඇති කරවල. එයාට ගන්න උනන්දුවක් ඇති කරලා නැති අයිටම් එකක් විකුණ ගන්නේ කොහොමද? right එතකොට මේ sales එක around the corner කියන්නේ time to cleanse your store. මෙන්න හොඳ මොහොත වගේ store එක clean කරන්න. cleanse කියන්නේ මේක clean කරලා දානවා කියන එක. clean කරනවා කියන ඔයාගේ පරණ items ටික. ඒ කියන්නේ sell වෙන්නේ නැති items ටික. මෙන්න මේවා ඉදිරියට ගන්න පුළුවන් හොඳ අවස්ථාවක්. ඒ කියන්නේ shortlist all your non performing items. Items for the last laugh. items වල තියෙන අන්තිම මේ විතරූප වගේ තමයි shortlist කරගන්න වගේ non performing items ටික. right මම ගිය sales event create කරන ගොඩාක් දේවල් කියලා ඇති. ඉතින් මේක පොඩ්ඩක් එතනින් එහාට ගිහිල්ලා ටිකක් similarly යනවා මේ මම කලින් දෙන videos වල පොඩි පොඩි තැන් ඔක්කොම එකට අල්ලලා තමයි මේක කරලා තියෙන්නේ. ඉතින් short list කරන්න වගේ non performing items ටික. දවස් දෙකක් අරගෙන හොඳට බලන්න කොහොමද මේක අඩුවේ මේ වෙන්නේ මොනවාද. right ඒව අයින් කරන්න කලින් දැන් මෙන්න ඔයාලට තියෙන අන්තිම shot එක. අන්තිම වෙලාව අන්තිම මේ last laugh එක ඔයාලා try කරන්න. මේකෙත් වෙන්නේ නැත්නම් අනිවාර්යෙන් අයින් කරලා දාන්න. ඒ non performing ටික. right එතකොට ඔයා මේකෙදි ඔයා list එකක් හදන්න. හදලා අර මම කලින් කියලා තියෙනා වගේ ඔයා හොඳ මේකට එක්කෝ e-flyer එකක් හරි නැත්නම් හොඳ message එකක් links එක ඒ හදලා customer ට යවන්න. customer ට යවන්නත් ඕන මෙහෙමයි. customer ට යවන්න සර් මෙන්න මේ season එක නිසා මගේ තියෙනවා items ටිකක් මේ ටික මම ලොකු ඩිස්කවුන්ට් එකකට දෙනවා. ඒක ඩිස්කවුන්ට් දෙනවා කියනවා මේකේ 100ට කොහොමත් non performing item එකක් නම් ඔයාලට 130% එකට යන්න බැරි නිසා නම් මේකන් ඉන්නේ 110 105 වෙනකන් වුණත් යන්න. කොහොම හරි sell කරගන්න යන්න ඕනේ. එතකොට බලන්න shipping cost එක ඔක්කොම බලලා තමයි decide කරන්න ඕන. එතකොට customer කෙනෙක් බැලුමට මේකේ අඩුවක් පේන්න ඕන. නැත්තම් customer ගන්න නැහැ. ඉතින් sales event එකක් create කරනවා නම් හරිම ලේසි. ඒ විදිහට පෙන්නන්න. එතකොට sales event create කරන්න store එකක් නැති කෙනෙක්ට උනත් පුළුවන්. සර් මේක කලින් තිබි මේ ගාන මෙන්න මේ ගානට මම දෙනවා කියලා යවන්න. ඒක කොච්චර වැදගත් වෙනවද වෙන්නේ ඔයත් එක්ක වැඩ කරන customer base එක හොයාගන්න. නැත්තම් ඒක කලින් අරන් තියෙන customer කෙනෙක් similar item එකක් මේක දෙනවා මේකත් යවන්න. customer ට වදයක් වෙන්න එපා. ඒ කියන්නේ දිගින් දිගට මේවන්න එපා. මුලින්ම එක message එකකට ගහලා යවන්න. ඒකෙදී ආ reply කරොත් තව යාට item ඕන කියලා අන්න යවන්න. වදයක් වෙන්නේ නැතුව යන වදයක් වුණොත් ඔය කරන්න බැරි වෙනවා. මම කියලා තියෙනවා customers ත් එක්ක බොහොම යාප්පුවෙන් කතා කරන්න බොහොම සුවදව කතා කරන්න ඒගොල්ලෝ ගොඩක් දේවල් ඔකට ලබා දෙයි. ඉතින් ඒගොල්ලෝ ගැන හොයන්න කරන්න ඒකයි මම කියලා තියෙනවා හොඳ friendly message එකක් දාන්න ගොඩක් දේවල්. ඉතින් customer කෙනෙක්ට ඔයාට තේරුණොත් customer right මේක ගන්න මෙයාට ගොඩ ලොකු අවශ්‍යතාවයක් තියෙනවා කියලා එයාට යවන්න. කලින් වගේ අහලා තියෙන message එකක් වෙන්න පුළුවන්. ඉතින් ඕම අවස්ථාවේදී වගේ නැති sale එකක් තමයි ඇති වෙන්නේ. එතකොට එකක් යවන්නත් එපා. lot එකක් යවන්න non performing කියන එකේ උඩේ ඉඳන් අඩුවෙන් තියෙන එකේ ඉඳන් මැද හරියට යනකම් items ටිකක් යවන්න. item අපි තුමු 10ක් 12ක් යවන්න. එකක් ගත්තොත් ඔයාලට නැති sale එකක් ඇති වෙන්නේ. ඔයා අත් දෙක මැදගෙන බලන් ඉන්න sale එකක් මෙන්න sales එනවා. මේ අලුතෙන් එකක් ඔයාලට හොයාගන්න පුළුවන්. right ඊට පස්සේ second wave එක. දෙවෙනි wave එක යවන්න. අපි කියන්නේ දෙවෙනි පොකුරෙන් කියලා. හරි. දෙවෙනි පොකුර යවන්න. all your items on discount. ඊට පස්සේ සති දෙකක් විතර ගිහිල්ලා December first week second week වගේ එනකොට ඔක්කොම items ටික discounts දාන්න. ඔක්කොම discounts දාන්න. මේ තියෙන ඒ කියන්නේ high performing ඒවා non performing ඒවා ඔක්කොම ටික දාන්න වගේ list එකේ මේවා. හැබැයි ඔයා මතක ඇතුව ඒකෙදි item segregate කරගන්න මොන ඒවටද ඔයා high discount එකක් දෙන්න කියලා. ඒක හදන්න පුළුවන් sales event වලින්. right let's discount for top items. ගොඩක් අඩු discount එකක් දෙනවා හොඳම items වලට.
ඒවට වැඩි ඩිස්කවුන්ට් දෙන්න යන්න එපා. ඒවා ගානේ තියාගන්න. ඒකට තියෙන ඩිමාන්ඩ් එක අඩු කරන්න එපා. ඒ ඩිමාන්ඩ් එකම තියාගන්න. high end items වල 115 125 කියන profit level එකේ ඉන්නවනම් ගොඩක් හොඳයි. මොකද දැන් high end item එකනේ සාමාන්‍යයෙන් දැන් මම කියනවා නම් ඩොලර් 150 200 high end items තියෙනවා profit එක විතරක් තියෙනවා. ඉතින් ඒ වලින් මම කරනවා නම් මම කරන්නේ ඒකට 100 තියෙන එක ඩොලර් 50කට 50 150 වගේ අඩු කරනවා 200ක් තියෙනවනම් 100කින් භාගයක් වගේ. ඉතින් ඒක කරලා දෙනවා. මොකද ඒගොල්ලන්ගේ අර S2 උඩත් යනවා. හැබැයි මාකට් තියෙන වැලියු එක ඩ්‍රොප් කරන්නෙත් නැහැ. ඉතින් ඒක ඔයාලා ඩිසයිඩ් කරන්න පුළුවන් ඔයා කොච්චර දුරකට ඒක කරනවද කියන එක. නැත්තම් වෙන්නේ මේ ඔක්කොම තියෙයි අර සෙලිං රේෂියෝ එක ගොඩක් අඩුයි. ඉතින් high end items දාන හැමදාම යන්නේ නැහැ. අර සතියට එකක් යනවනේ ඒ වගේ. හැබැයි මේක කරලා වඩා සතියට 3-4 විකුණ ගන්න පුළුවන් වුණොත් අන්න ඇඩ්වාන්ටේජ් එක. එතකොට අර ඩොලර් 200 තියෙන ප්‍රොෆිට් එක එක සැරේ ගන්න එක 4ක් විකුණලා එක සැරේකට ගන්නවා. එතකොට අරක මා සතියට එකක් විකුණන එක 4ක් විකුණලා. ඒකෙන් අර 1 to 1 ප්‍රොෆිට් එකක් තමයි 200 දෙකක් හොයලා තිනවා. ඔයා අයිටම් 4ක් විකුණලා. ඉතින් හිතන්න මෙන්න මේ වගේ තියෙන මේ possibilities තියෙනවා කරලා තව එකක් තමයි මේවල දැන් ඔයාලට shipping shipping services දෙන්න පුළුවන් වැඩිපුර විකුණන්න පුළුවන්. ඒ කියන්නේ customer කෙනෙක් දැන් high end item එකක් කරගෙන මාස ගානක් ඉන්න එකට ඔයා දාන්න expedite හරි shipping standard shipping හරි service එකක් දාලා additional service එකකට හොඳ amount එකක් දාන්න. හදිස්සි තියෙන කෙනා ඕන ගානක් ගියත් ගන්නවා. ඒතකොට shipping cost එකනොත් ලාභයක් තියාගන්න. shipping cost එක example ට Ali එකේ standard shipping වලට ඩොලර් 20ක් ගන්නම නම් 25ක් 30ක්වත් දාන්න වැඩිපුර දාලා තියන්න. ඒකනොත් direct profit එකක් ගන්න. ඉතින් ඒව හරි accurate කරන්න ඕන. අර greedy වෙලා කරන්න කිව්වොත් ඔයාට වෙන්නේ ඔයාව inform කරන්න. දැන් ඩොලර් 20කට දෙන්න පුළුවන් standard shipping method එක ඔයා දාන ඩොලර් 80කට. එහෙන් පිටින්ම ගසා කැමක් තමයි ඒව නෙමෙයි selling කියන්නේ ඒ තියෙන ඌරා කැම්. ඒ කපටි වැඩ. ඉතින් ඒව නම් කරන්න යන්න එපා. ඒව කරලා ඇත්තටම අපේ ජීවිත වලටත් යා දෙන්නෙත් නැහැ. අපි කරන දෙයට මේ වෙන්නෙත් නැහැ. අපි ඒ වගේ මේව කරනවා නේද? හැබැයි මෙතන practically අපිට යන්න පුළුවන් සීමාවක් තියෙනවා. අන්නේ සීමාව ඇතුළේ ඉන්න. කිසිම මේකක් නැහැ. මොකද මේ කස්ටමර් කෙනෙක් කවදාවත් එහෙම ගන්නෙත් නැහැ. එකම දේ වෙන්නේ වාව මේ කම්ප්ලේන් කරා මෙච්චර shipping cost එක මොකටද මේ වගේ item එකකට ගන්න මෙච්චර ගාණක් යන්නේ නැහැ නේ කියලා. මොකද කස්ටමර්ස්ලා හැම කෙනාම මේවා බල කියන්නේ නැහැ. ඒගොල්ලොත් හොයලා බලලා තමයි ගන්නෙ. right ඔය ඩිස්කවුන්ට්ස් එක ඔය විදිහට හදලා මේව කරන්න ඒක බ්‍රෝෂර් එකක් හදනකොට දැන් මම ගොඩක් කියලා තියෙන හොඳ graphic designer කෙනෙක් හරි නැත්නම් ඔයාට පුළුවන් නම් හරි හොඳ බ්‍රෝෂර් එකක් ලස්සන බ්‍රෝෂර් එකක් හදනවා ඔය top items එක ඒ photos දාලා ඒවට දාලා ඊට පස්සේ links ටික දාන්න message body එකේ ඒ දාලා බ්‍රෝෂර් එකත් එක්ක යවන්න නැත්නම් බ්‍රෝෂර් එක වෙනම යවන්න. ඉතින් ඒක ඔයා ඩිසයිඩ් කරන කොහොමද accurately කරන්න කියලා ඊට අමතරව දැන් ඔයගලන්ගේ ස්ටෝර් වල ගොඩක් මම දැකලා තියෙනවා ටෙම්ප්ලේට් විකුණනවා හිම වැටෙන ඒවා තියෙනවා very good ඒවා ගොඩක් හොඳ දේවල්. ඒවා හැම එකම use කරන්නේ කොහොමද? හැබැයි කවදාකවත් first image එකට ඔය කිසිම දෙයක් දාගන්න යන්න එපා. ක්‍රිස්මස් එකේ සංකේතයක් මුකුත් දාන්න නැහැ. first image එක clearly තියන්න. මොකද eBay එකෙන් කැමති නැහැ ඒ වගේ දේවල් කරනකොට අර ටෙම්ප්ලේට් දාන එක නම් ප්‍රශ්නයක් නැහැ. ඒවා ඒ වලින් effective එකක් නැතුව නෙමෙයි තියෙනවා අනිවාර්යෙන්. කාටුන් උනතර ක්‍රිස්මස් vibe එක එනවා. ක්‍රිස්මස් feeling එක එනවා. very good. ඉතින් වාට පුලන්න දැන් එතකොට අර දැන් මැසේජ් එක යවනකොටත් ඒක හරියට ග්‍රීට් කරලා යවන්න මේමයි හොලිඩේ සීසන් එක පටන් ගන්නවා well wishes stay safe අන්න ඒ වගේ දාන්න ෆ්‍රෙන්ඩ්ලි මැසේජ් එකක් දාන්න. ඒගොල්ලන්ගේ සෞඛ්‍ය ගැන හිතලා මෙහෙමයි කියලා ඒ වගේ ෆ්‍රෙන්ඩ්ලි මැසේජ් දාන්න. ඒ වලින් ගොඩාක් දේවල් දෙනවා ඔයාගේ ජීවිතයටත් ලැබෙනවා. කස්ටමර් කෙනෙක්ටත් ඔයාගෙන හොඳක්ම තමයි හිතෙන්නේ නරක හිතෙන්නේ නැහැ. නරක හිතෙන කස්ටමර් හොඳ හිතයි ඔයාගෙන. ඉතින් try කරන්න මේක කරන්න ඉස්සරහට greeting කරන්න ඕන මැසේජ් ටිකකුත් තියෙන වීඩියෝ එකක් මම කරන්න. මගේ අවුරුද්ද කරලා තියෙන ඊට වඩා ටිකක් එහාට ගිහපු වීඩියෝ එකක් කරන්නම් ගොඩක් කට්ටියට ඒක වැදගත් වෙන නිසා ඉතින් මේක හිතන්න මේ සීසන් එක මෙගා සේල් එකක් කරන්න පුළුවන් වට නැති සේල්ස් මම මෙගා සේල් කියන වචනේ පාවිච්චි කරලා තින්නේ එකයි නෝමල් අපි කොහොම සේල් කරනවා මෙගා සේල් එකක් කියන්නේ අපි සාමාන්‍ය ඇඩිෂනල් අයිටම් 10ක් වික්කත් අපිට ඇත්තට මෙගා සේල් එකක් ඒක මොකද අපි normal කරන එකට වඩා එහා පැත්තට ගිහිල්ලා අපි try කරන තව sales එකක් create කරන්න. අන්නේ create කරන එක තමයි හිතන්න ඕනේ. අපි creatively හිතන්න ඕන. ඉතින් මම හිතනවා ඊළඟ අවුරුද්ද වෙනකොට මේ channel එක අතේ follow කරන කට්ටියට පුළුවන් වෙයි මීට වඩා දේවල් හිතන්න. මීට වඩා දේවල් කරන්න. එතකොට ඒගොල්ලෝ දිනු වෙලා තියෙනවා. ඉතින් ඒගොල්ලන්ට පුළුවන් තව පිටිසක් දිනු කරන්න. ඒ වගේ අපි හැමෝටම කියලා දීලා හැමෝම එකතු කරගෙන එස community එකක් විදිහට ඉදිරියට යන්න අපි හැම වෙලෙම try කරමු. Right show them this is a good deal. මේක තමයි වැදගත්. මේගොල්ලන්ට පෙන්වන්න ඕනේ මේක හොඳ deal එකක් කියන එක. හොඳ මේක මිස් කරගන්න එක අපරාධයක් වගේ. අන්න ඒ ඉම්ප්‍රෙෂන් එක දෙන්න ඕන. ඉතින් ඒක ඇත්තටම දැන් මම වීඩියෝස් වල ගොනු කරලා තියෙන්නේ මං ලබපු අත්දැකීම් මම ඉගෙන ගත්ත දේවල් ඒ ඔක්කොම. ඉතින් ඔයගොල්ලන්ට ඒ ඔක්කොම ටික අතගාව තියෙනවා. right තියෙන methods ඔක්කොම ඔයගොල්ලන්ට තියෙන එක බුක් එකක් අරගෙන මේ ටික ලියාගෙන මේ ටික follow කරන්න විතරයි. ඉතින් ඔයගොල්ලන්ට ඒ advantage එක තියෙනවා, benefit එක තියෙනවා, privilege එක තියෙනවා.
අවශ්‍ය වෙන්නේ ඒක හරියට යූටිලයිස් කරගන්න. ඉතින් මේ channel එකේ තියෙන වීඩියෝස් 400 ගානම හරි කෙනෙක්ට බලනව නම් එයාට ඇත්තටම ලොකු දෙයක් තමන්ගේ ජීවිතයට කරගන්න පුළුවන්. මේ තියෙන බිස්නස් එකේ ඉදිරියට යන්න පුළුවන්. ඉතින් බිස්නස් එකක් ඩෙවලොප් වෙනවා කියන්නේ ජීවිතය ඉදිරියට යන එක. ඉතින් හරියට මේ අවශ්‍ය වෙන්නේ පුටුවක් ගන්න, පොතක් පැන්සලක් ගන්න, මේසෙ ගාවට ගිහිල්ලා මේක බලාගෙන අවශ්‍ය කරන ටික ලියා ගන්න. මේකේ views වැඩි කරන්නවත් මොකොත් කරන්න ඕනේ නැහැ. ඩවුන්ලෝඩ් කරගෙන කරන්න ඔක්කොම රැට මේ හොඳ පැකේජ් එකක් දාන්න මේව කරන්න. ඒක මට views අවශ්‍යත් නැහැ, මගේ watch hours අවශ්‍යත් නැහැ, මොකුත් අවශ්‍ය නැහැ. ඔයා try කරන්න මේකෙන් ගන්න පුළුවන් දේවල් ගන්න. එතකොට ඔයාට පුළුවන් වෙයි ඔයාට ඉදිරියට යන්න. ඉතින් අර views ගැන මම කිව්වෙත් ඒක මගේ ඇත්තටම මේ videos ලොකු views නැහැ. ඉතින් මම එක්කෙනෙක් මම හැම වෙලෙම බලන එක්කෙනෙක් හරි බලලා තියෙන එච්චරයි. එක්කෙනෙක් බලන right එහෙනම් එක්කෙනෙක්ට හරි message එක යනවා. ඒක තමයි වැදගත් වෙන්නේ. right ඉතින් බලලා පුළුවන් තරම් ඔයාගේ ජීවිතේට ගන්න හැමදේම ඒක කියන්නේ drop shipping කියන එක කොටසක් කරගන්න ඔයාගේ ජීවිතේ කියන දේ drop shipping වලින් එහාට තියෙනවා. ඒ දේවල් ඔයාට පුළුවන් හැමදේම මේ channel එකෙනුත් ලැබේ. යක්ෂකයාවලුත් ලැබේ. right එහෙනම් බොහොම ස්තුතියි බලුවට good luck, think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. අපේ sister channel එකේ තියෙනවා epal hub english language යක්ෂකයා channel එක තියෙනවා. ඒ සම්බන්ධව links ඔක්කොම description එකේ තියෙනවා. epal hub community එකේ ඉන්නවා අපේ group FB එකේ. epal page එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා ඔයගේ දැනුම වර්ධනය කරගෙන ඉදිරියටම යන්න responsible individual හොඳ knowledgeable seller කෙනෙක් වෙන්න ඊටත් වඩා හොඳ human being කෙනෙක් වෙන්න. අන්න ඒක තමයි අවශ්‍ය වෙන්නේ. right now බොහොම ස්තුතියි බලුවට all the very best. bring model to Sri Lanka. Happy selling.